සුබ දවසක්. මේ වෙනකොට ඔයාගේ ගෙදර වොෂින් මැෂින් එක භාවිතයෙන් ඉවත් කරලා නම් ඒක වැඩක් ගන්න බැරුව ඔබ පැත්තකට දාලා නම් මෙන්න මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඒක ආයෙමත් ඔබට පෙර තිබූ තත්වයටම ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඔබට මේ වීඩියෝ එක බලලා ඔබේ වොෂින් මැෂින් එක ඔබටම රිපෙයාර් කරගන්න පුළුවන්. වොෂින් මැෂින් එක කිලෝ 5 ඉඳලා කිලෝ 15 දක්වා නම් fully auto නම් ඔබට පුළුවන් XN999 කියන වොෂින් මැෂින් universal repair kit එක මිලදී ගන්න. මේක ලංකාවේ මුදලින් රුපියල් 2750කට මිලදී ගන්නට පුළුවන්. ඔබේ වොෂින් මැෂින් එකේ තියෙන පරණ සර්කිට් එක ඉවත් කරන්න. වයර් භාවිතා කරන්න පුළුවන් නම් ඒවා යොදා ගන්න. නැත්නම් අලුතින්ම ඔටෝ වයර් ටිකක් ගන්න. මෙම සර්කිට් එක වොෂින් මැෂින් එකට සවි කරන්නේ කොහොමද කියලා රූප සටහනක් සහිතව ඇසුරු මෙහි මුද්‍රණය කරලා තියෙනවා. එම මුද්‍රණය කර ඇති ඩයග්‍රෑම් එක බලලා ඔබට මේක ඉතාමත්ම පහසුවෙන් වයරින් කරගන්නට පුළුවන්. ඔබට මේ සඳහා දැනුමක් නැත්නම් තාක්ෂණික ශිල්පියෙක්ගේ සහාය ලබා ගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔබට වැදගත් වෙයි කියලා හිතනවා. වොෂින් මැෂින් එක පෙර තිබූ තත්වයටම ඇවිත්ලා මෙන්න. මේ වීඩියෝ එක ඔබට වැදගත් කියලා හිතනවා නම් ලයික් එකක් ලබා දෙන්න. කමෙන්ට් එකක් දාන්න. ඔබට ගැටලුවක් ඇති වුණොත් අපිට කමෙන්ට් එකක් දෙන්න. අපි රිප්ලයි කරන්න සූදානම් ඉන්නවා. ඒ වගේම ඔබ අපේ සබ්ස්ක්‍රයිබර් කෙනෙක් නෙමෙයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ආපු සැනින් ඔබ හා එකතු වන්නට බෙල් බටන් එකත් ක්ලික් කරන්න. එසේනම් යලිත් හමු වෙමු. සුබ දවසක්.